අයිබෝන් හැමෝටම ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ UDTech Show YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ කොහොමද After Effects පාවිච්චි කරලා ගොඩක් ලස්සන audio visualization එකක් එහෙම නැත්නම් spectrum එකක් හදාගන්න කියලා. ඉතින් මෙතනදී ඔයාලට කැමති colors ඒ වගේම ඔයාලට කැමති mode එකක් select කරලා ගොඩක් ලස්සනට මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට After Effects ගැන ගොඩක් ලොකු knowledge එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට පුළුවන් අද කතා කරන steps ටික follow කරලා ගොඩක් ලස්සනට මේ වැඩේ කරගන්න. ඉතින් මෙතනදී ඔයාලගේ After Effects CC 2015 වල උඩ version එකක් තියෙන්නත් ඕනේ. ඉතින් subscribe නොකරපු කෙනෙක් ඉන්නවනම් දැම්මම subscribe කරලා එකතු වෙන bell notification on කරගත්තොත් අපේ contents ඉක්මනින්ම ඔයාලගට notification එකක් කරා ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි වැඩි කතා නැති යමු වීඩියෝ එකට. right ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ මම පළලා description එකේ පොඩි template file එකක් දාලා තිනවා. ඒක download කරගන්න. ඉතින් ඒක zip file එකක් විදිහට තමයි ඔයාලට එන්නේ. ඔයාලට පුළුවන් එක right click කරලා WinRAR අර Ho7 zip වගේ software එකක් හරහා extract කරගන්න. ඊට පස්සේ ඔයාලට මේකේ folder එකක් බලා ගන්න පුළුවන්. මෙතන other assets කියන folder එකේ තියෙන්නේ මම මෙතනදී පාවිච්චි කරන music එක logo එක සහ background එක. ඉතින් ප්‍රධාන වශයෙන්ම focus කරන්න ඕනේ මේ visualizer template කියන folder එකට. මේක ඇතුලේ තියෙනවා templates දෙකක්. මෙන්න මෙතන තියෙන පළවෙනි ටෙම්ප්ලේට් එක ඕපන් කරන්න නම් ඔයාලගේ CC 2015 16 17 වගේ version එකක් තියෙන්න ඕනේ. 18 හෝ ඊට උඩ version එකක් නම් ඔයා second template file එක ඕපන් කරගන්න. ඉතින් මම ළඟ තියෙන මේ විදිහ අපු latest After Effects release එක කියන්නේ 2021 version එක. ඒකින්ද මම මේ second project file එක ඕපන් කරගන්නවා double click කරලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි After Effects 2021 loading interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ. right ඉතින් මේ project එක මේ විදිහට After Effects වලින් open වුණා. ඊට අමතරව මට මෙන්න මෙතන පොඩි error එකක් වගේ message එකක් ඇවිල්ලා තිනවා. ඔයා මේක okay කරන්න කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයගේ project panel එක timeline එක ඇතුළේ හැමදේම create වෙනවා මේ විදිහට. ඔයා මුලින්ම කරන්න ඕනේ මෙන්න මෙතන තියෙන project panel එකට මම අර other assets කියන folder එක ඇතුළේ දීපු images ටික හෝ ඔයා කැමති audio එකක් music එකක් ඒ වගේම ඔයගේ logo එක සහ background එක import කරගන්න එක ඔයාලා පුළුවන් highlight කරලා drag and drop කරලා මේ දේවල් import කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන sequence 4ක් ලැබිලා තියෙනවා. ඔයා මෙතන image කියන sequence එකට යන්න. ඊට පස්සේ ඔයාලට මෙතන shape layer එකක් බලා ගන්න පුළුවන්. ඔයා layer එක උඩට ඔයාගේ logo එක drag and drop කරන්න ඕනේ. මම මේ විදිහට drag and drop කරනවා. ඊට පස්සේ ඔයා මේ shape layer එක visible කරගන්න මෙන්න මෙතන eyeball mark එක select කරලා මේක invisible වෙලා තමයි තියෙන්නේ. ඊළඟට ඔයා කරන්න ඕනේ ඔයා දාපු logo එකේ හෝ image එකේ drop down එක select කරන්න. transform කියලා එකක් එනවා ඒකත් select කරන්න. ඊට පස්සේ opacity කියලා එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාගේ value එක ටිකක් අඩු කරන්න. ඊට පස්සේ අර පේනවා මේ වටේ ටික තද පාට වෙලා ඇතුළ අපිට පැහැදිලිව බලා ගන්න පුළුවන්. ඉතින් මේ රවුම කොටස විතරයි ඔයාගේ logo එක විදියට කියන්නේ spectrum එක ඇතුලේ අපිට පේන්න තියෙන්නේ. ඉතින් ඒකින්ද මේකෙන් පිට මොනවා හරි වට අවශ්‍ය දෙයක් ගිහිල්ලා තියෙනවා නම් text වගේ ඔයාලට පුළුවන් ගානට හදා ගන්න. ඉතින් මම ඔන්න ඔය ගානට හදා ගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මේ විදිහට පිටින් ක්ලික් කරනවා. ඊට පස්සේ opacity කයමත් ගානට හදා ගන්න පුළුවන් 100ක් විදිහට. ඊට පස්සේ මම ඒ drop downs off කරලා දාලා මේ විදිහට හදා ගන්නවා. ඊට පස්සේ අපි final කියන sequence එකට යන්න. එතනදී ඔයාලට බලා ගන්න පුළුවන් අර විදිහට අපේ spectrum එක මේ විදිහට වටේට ඇවිල්ලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ මෙතන 100ක් කියලා තියෙන එක select කරලා fit කරගන්න. right ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට background image එක දාන්නත් පුළුවන් නොදාන්නත් පුළුවන්. ඉතින් black තියෙන එකත් ලස්සන එක විදිහකින් කැමති නම් background එකක් දාගන්නත් පුළුවන්. ඉතින් කැමති අය වෙනුවෙන් මම විදිහට background image එකක් open කරගන්නවා drag and drop කරනවා. මතක මේ audio spectrum කියන folder එක සහ image කියන folder එකේ යටට ඔයාගේ background image එක drag and drop කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට ඒක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන තියෙන ඔයාගේ audio file එක drag and drop කරගන්න එක music එකක් වෙන්න පුළුවන් record කරපු එකක් වෙන්න පුළුවන්. ඉතින් තවත් දෙයක් කියනවනම් මම මෙතනදී ඔයාලට මගේ පාවිච්චි කරන assets ටික දුන්නේ. එතකොට ඔයාලට මේක experiment කරලා බලන්න පුළුවන් ඉන්න. ඔයාගේ වැඩේදී ඔයා මේ අර other assets කියන folder එක වෙනුවට දාන්න ඕනේ. ඔයාගේ logo එක, ඒ වගේම ඔයාගේ music file එක සහ ඔයාට අවශ්‍ය background එක. ඉතින් මම මෙතන මගේ music file එක import කරගන්නවා. ඒක ඔයා මේ ඔයාගේ දාපු background image එක යටට import කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඒක බලා ගන්න පුළුවන් වෙන්නේ. මම අර පොඩ්ඩක් මේක play කරලා පෙන්නන්නම්. ඔයාලට පේනවා music එක නම් play වෙනවා. ඒ වුණාට මේ spectrum එක අපිට අවශ්‍ය විදිහට වැඩ කරන්නේ නැහැ. ඉතින් ඔයා assign කරන්න ඕනේ මේ spectrum එක ඔයාගේ audio එක විදිහට. ඉතින් ඒකට ඔයා කරන්න ඕනේ මුලින්ම effect controls වලට යන්න. effect controls වගේ window එකේ නැත්නම් window වලින් වට එක ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ මෙන්න මෙතන තියෙන audio spectrum කියන එක select කරන්න.
ඊට පස්සේ මෙන්න මේ වගේ මෙනුස් ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය වෙන මොකක් හරි එකක් සිලෙක්ට් කරොත් ඔයාලට මේව බලා ගන්න ලැබෙන්නේ අනිවාර්යෙන්ම මේ ෆයිනල් කියන සෙක්වෙන්ස් එක ඇතුලේ තියෙන ඔඩියෝ ස්පෙක්ට්‍රම් කියන එක සිලෙක්ට් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඔඩියෝ ලේයර් කියලා එකක් බලා ගන්න පුළුවන්. එතන ඔයා මේ ඩ්‍රොප් ඩවුන් එක සිලෙක්ට් කරලා ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකේම නැත්නම් ඔඩියෝ ෆයිල් එක සිලෙක්ට් කරන්න. ඉතින් ඒක ඇටි ඔයා ඉම්පෝට් කරපු නමින් මම මේක මේ විදිහට සිලෙක්ට් කරනවා. දැන් මම ඔයාලට පොඩ්ඩක් මේක ප්ලේ කරලා පෙන්නන්නම්. wow අර වෙන ගොඩක් ලස්සන විදිහට අපේ ස්පෙක්ට්‍රම් එක වැඩ කරනවා. දැන් අපිට තියෙන්නේ මේක සෙටින්ග්ස් ටිකක් හදලා මේක තව ටිකක් ලස්සන කරගන්න. ඔයාලට මෙන්න මෙතන ඉන්සයිඩ් කලර් අවුට්සයිඩ් කලර් කියලා පොඩි කලර් බාර් දෙකක් බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේවා ඇඩ්ජස්ට් කරලා කැමති විදිහකට කලර්ස් හදා ගන්න. මම දැන් මෙතන අවුට්සයිඩ් කලර් කියන එක මෙතන ටික් කරනවා. ඊට පස්සේ මම මේකට නිල් පාට වගේ පාටක් දෙනවා. ඒක රතු පාට වගේම දෙනවා. මම මේ කලර් එක සිලෙක්ට් කරලා මේක ඕකේ කරනවා. ඊට පස්සේ අවුට්සයිඩ් කලර් කියන එක තමයි අපි මෙතන දැම්මේ. ඊට පස්සේ ඉන්සයිඩ් කලර් කියලා එකක් බලා ගන්න පුළුවන්. ඒකත් ඔයාලට කැමති විදිහකට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මම මේක කැන්සල් කරලා තිබිච්ච කලර් එකම තියෙනවා. ඊට පස්සේ ඔන්න ඔය විදිහට අපි ස්පෙක්ට්‍රම් එක හදාගත්තා. ඉතින් ඔන්න ඔය සෙටින් ටික තමයි මට කතා කරන්න තියෙන. තව ගොඩක් සෙටින් තියෙනවා. ඔයාලට බලන්න try කරලා බලන්න RGB colors දාන්න සහ තව ගොඩක් settings හැමදේම try කරලා බලන්න. කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඔයා sample එකක් edit කරන නිසා. ඉතින් අවසාන වශයෙන් final එකක් මම ඔයාලට පොඩ්ඩක් play කරලා පෙන්නන්නම්. right ඉතින් ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. ඔක්කොම නම් play කරන්න විදියක් නැහැ. මොකද මේ මොනොත් වීඩියෝ එක දික් වෙන හින්දා. right ඉතින් අවසාන වශයෙන් අපිට කරන්න තියෙන්නේ මේක ෆයිල් එකක් විදිහට එක්ස්පෝර්ට් කරගන්න එක. ඉතින් ඒකට ඔයා කරන්න ඕනේ ෆයිල් යන්න. ෆයිල් ගිහලා මෙතන එක්ස්පෝර්ට් කියලා බලා ගන්න පුළුවන්. එතනින් add to render queue දෙන්න. ඊට පස්සේ තව sequence එකක් create වෙනවා. ඔයා මුලින්ම කරන්න ඕනේ මෙතන ඇවිල්ලා තියෙන අනවශ්‍ය හැම ෆයිල් එකම delete කරගන්න එක. මේ final කියන එක නැතුව. ඔයාලට වෙන මෙතන audio විශ්ලේෂක කියලා එකක් තියෙනවා. ඒක click කරලා delete කී එක press කරලා delete කරගන්න keyboard එකේ. ඉතින් මම මේ ටික මේ විදිහට delete කරගන්නම්. ඉතින් මතකෙදු මේ ෆයිනල් කියන එක delete කරගන්න එපා. අනිත් එක විතරක් delete කරගන්න. ඊට පස්සේ අපිට මෙතන ප්‍රධාන වශයෙන් හදන්න තියෙන මේ output 2 කියන එක මෙන්න මෙතන click කරන්න පොඩි link තැනක් තියෙනවා. ඊට පස්සේ කැමති location එකක් දෙන්න. මම මෙතන desktop දෙනවා. desktop දීලා මෙතන කැමති නමක් දෙන්නත් පුළුවන්. මම මෙතන A01 කියලා type කරගන්නවා. ඊට පස්සේ මම මේක save කරනවා. ඊට පස්සේ මෙතන output mode කියන තැන lossless කියලා බලා ගන්න පුළුවන්. ඔයා ඒක select කරන්න. ඊට පස්සේ මේ විදිහට setting tab එකක් එනවා. ඔයාලට මේ format කියන තැනින් පුළුවන් කැමති format එකක් දෙන්න. ඉතින් මෙතන AVI තියෙන එක ගොඩක් හොඳයි. ඉතින් ඊට පස්සේ මම කරන්නේ මේ window එක ඕකේ කරගන්න එක. ඊට පස්සේ ඔයාලා මේ render කියන එක click කරලා මේක ලේසියෙන්ම render කරගන්න. ඉතින් මම මේක මෙතනදී render කරන්න යන්නේ නැහැ. ඒ මොනොත් ගොඩක් වෙලා යන හින්දා. ඉතින් ඔන්න විදිහට තමයි මම මගේ audio spectrum මගේ වැඩවලට නිර්මාණය කරගන්නේ Adobe After Effects software එක පාවිච්චි කරලා. ඉතින් මතක තුවා caps lock on කරගෙන නම් ඉන්නේ keyboard එකක off කරලා මේ project එක කරන්න. මට ඒක ඒ වෙලාවේ කියන්න අමතක වුණා. ඉතින් කොහොම වුණත් ඔන්න විදිහට තමයි මම මගේ වැඩේ කරගත්තේ. ඉතින් ඔයා තාම 3D Tech Show YouTube channel එක YouTube එකේ subscribe කරලා නැත්නම් subscribe කරන්න, Instagram එකේ follow කරන්න, Facebook එකේ like කරන්න, ඒ වගේම අපේ Telegram සහ WhatsApp groups වලට join වෙන්න. එහෙනම් මේ වගේ තවත් එකකින් software ගැන වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු.